උනේ අදත් ඔයාලව ඉස්සෙල් මනු ඇකඩමි අපේ YouTube channel එකට සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා ළඟ තියෙන mobile phone එකෙන් කොහොමද slow motion videos හදන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා bell button එක all කරලා නැත්නම් දැන්ම ගිහලා අපේ YouTube channel එක subscribe කරන්න bell button එකත් all කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. යාළුවනේ අපිට මේ වැඩේ කරන්නත් අවශ්‍ය වෙන්නේ කයින් මාස්ටර් කියන ඇප් එක. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් ගෙනාවා කයින් මාස්ටර් ඇප් එකකින් කොහොමද වීඩියෝ වලට හඬ කවන්නේ කියලා. ඉතින් ඔයාලා තාම ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් දැන්ම ගිහලා ඒ වීඩියෝ එක බලන්න. මම ඒක පහල description එකේ දාලා තියන්න ඒකට යන්න ඕන link එක. හරි දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ create new කියන එක දෙන්න. ඉතින් create new කියන එක දුන්නාම මෙන්න මේ වගේ තැනකට තමයි වැටෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන next කියලා බටන් එකක් පේනවා ඇති. ඔයාලා ඒක දෙන්න. ඊට පස්සේ ඔයාලා වැටෙන්නේ ඔයාලගේ gallery එකට. gallery එකට ගිහිල්ලා ඔයාලට ඕන වීඩියෝ එක මෙතනින් add කරගන්න පුළුවන්. ඔයාලට ඕන වීඩියෝ එක add කරගත්තාම මෙන්න මේ කතිර ලකුණ එක දෙන්න. ඊට පස්සේ ඔයාලා වැටෙන්නේ මෙන්න මේ වගේ interface එකට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට ඕන ඒ කියන්නේ දැන් මේ වීඩියෝ එකේ slow motion කරන්න ඕන තැනක් තියෙනවනේ. අන්නේ තැන අරගෙන එතනින් වීඩියෝ එක නවත්තගෙන මෙන්න මේ වීඩියෝ එක මත එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලට වෙනවද මෙතන කතුරක්. අන්නේ කතුරට ගිහිල්ලා මෙන්න මේක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන වීඩියෝ ක්ලිප්ස් දෙකක් තියෙනවා. ඊපස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකට එකතු කිරීම ලකුණ දීලා transition effect එකක් add කරගන්න පුළුවන් මේකට. ඊට පස්සේ ඔයාලා අර පළවෙනි වීඩියෝ ක්ලිප් එකට ගිහිල්ලා ඒකේ ශබ්ද මොනවා හරි තියෙනවා නම් අඩු කරගන්න. ඒ කියන්නේ දැන් ඔයාලට ශබ්ද නැතුවනේ මේක ස්ලෝ මෝෂන් කරන්න ඕනේ. ඊට පස්සේ ස්පීඩ් කියන එකට ගිහිල්ලා මෙන්න මේකේ 5ට විතර දාගන්න. ඊට පස්සේ ඔයාලට මම පොඩ්ඩක් වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එක ගොඩක් හිමින් තමයි යන්නේ. කලින් තිබ්බට වඩා ගොඩක් වේගය අඩුයි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මොබයිල් එකෙන්ම කොහොමද ස්ලෝ මෝෂන් කරන්න කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා නම් දැන්ම ගිහලා අපේ YouTube channel එක subscribe කරන්න. ඒකම bell button එකට. දැන් අපි බලමු කොහොමද මේක export කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට මෙතන පේනවා ඇති මෙන්න මේ icon එකක් තියෙනවා. ඔයාලා ඒකට ගියපුවාම මෙන්න මේ වගේ තැනකට තමයි වැටෙන්නේ. ඒකේ උඩම තියෙනවා resolution ඊට පස්සේ frame rate එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ කැමති resolution එකයි frame rate එකයි add කරගෙන මෙන්න මේ save as video කියන එක දෙන්න. ඉතින් අදට මම ගෙනාවු වීඩියෝ එක ඉවරයි. එහෙනම් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට ජය වේවා.